කොහොමද ඔයාලට? මම try කරා අලුත් විදියකට බනානා පෑන් කේක් රෙසිපි එකක් මගේ අවුරුදු එකහමාරක පුංචි බබාට. ඔයාලා දන්නවනේ එයා කෑම කන්න හරිම හොරයි. බත් කන්න හරිම හොරයි. ඉතින් ඒ නිසා මට හිතුණා මේ විදිහට වෙනස් විදියකට හදලා දෙන්න. ඉතින් මේ රෙසිපි එකේ තියෙනවා මම ගෙදරදී හදාගත්තු සීරියල්, ඒ වගේම බිත්තරයක්, සීනි කෙහෙල්. සීනි කෙහෙල් වෙනුවට වෙන කෙසෙල් වර්ගයක් ගන්නත් පුළුවන්. මොකද සීනි කෙහෙල් ටිකක් පොඩි වෙනවා හොර නිසා. ඒ වගේම මම මේකට මෙයාට රේසින් දාලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට හදලා බලන්න. සීරියල් එකට හදාගන්න මම යූස් කරලා තියෙන්නේ හාල්, ඒ වගේම මුං ඇට, කඩල සහ බඩේරුඟු පිටි, ඒ වගේම සුදු කව්පිත් එකතු කරගෙන තියෙනවා සම ප්‍රමාණ වලින් අරගෙන ඒවා හොඳට අවුවේ, කියන්නේ හෝදලා අවුවේ දාලා ග්‍රයින්ඩ් කරලා තමයි මම බොටල් එකට අහුරගෙන ඒකෙන් තමා මේ විදිහට හදන්න ගන්නකොට මම ඒවා පාවිච්චි කරන්නේ. මේස හැඳි දෙකහමාරක් තුනක් විතර මේකට දැම්මා. ඒ වගේම පාන් පිටි චුට්ටකුත් දාලා තියෙනවා. මොකද සීරියල් විතරක් එකතු කරොත් අර රෆ් ගතිය නිසා බබා කන්නේ නැති වෙයි. ඒ වගේම බිත්තරත් දාලා තියෙනවා. ටිකක් පැණි රස එන්න මුදරප්පලං කෙසෙල් වගේ දේවල් දාන්න පුළුවන්.